ముఖవాటాల రాజు రాజ తేజసింగ్ సింహాసనేట వడిన శేఖ. అనే అవసరాయి మే మహారాజ తుమని మే అపే మాయమత్తుమా మే మెడినిడి నివాడు ఏమై హివ్వే ముఖద్ద మే పురోహిత మెటినిటి నివాడు కానీ ఏ కానీ మంగి దాన్ని మెటిని సోయక బలందకి హిల్ల అయ్యో మన్ దన్నే మే మినిసు మొనవా కరణవాద కీల మట హరియట ఆదతియ ఆవే లిపేది పవిత్ర రాజ తుమని మొనవాద దే రాజ తుమా కివి ఆపతి హ కీల తాచ్చువ లిపేది బ టగ్గాల వే పుచ్చల బాల దెన్న మే రాజగురుసయా పురోహిత తుమని అర ఆపతి హరిద అప్ప పిలిబందవ పవసునవానం నిగం అప్ప విస్సాయి బిత్రాప దహయాయి అప్ప తిహక్ దాన్న కేలా మట కియాలా లియాలా ఎవాలా తిబునా హరి హరిది కో ఈ అప్ప బాండ లంగైద పురోహిత తుమని అప్ప దమీమేది ఉభతో కోటిక ప్రశ్నయక్ మతునా ప్రశ్నయక్ వట నిగం అప్ప పిలిబందవ నోవే నిగం అప్ప విస్స అప్ప హితువాట త్వడా రోసమలక్సే పిపి సుబిపి గెట్ట కర అపి లబాగత్త నముత్ విత్తరాప దమీమేజి కికిలియ బిజు నమయక్ దమా దావెన్న దమీమ ప్రమాద కళ దెన్ కికిలియ ఆపేట ఉడింగ్ అపి త్యాగిన సిటినువా బిజు దెమ్మ షణేం ఆపే లబాదేండి అనే మే అవసరం రద్దుమని మే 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 పురుషా మే మే మిత్ర అమారుదే మే కియన్న మే అంతిమ విత్తరే అంతిమ ఆపేట సెట్టెచ్చ గమం ఆపతిహమ మే సెట ఎనవై కీర కారణే ఎదగొడ గలిమ్మ మట బిత్తర ఆప దాయాయి రజతుమాటాయి రాజపురుషాటాయి ప్లేన్ ఆప దాయ దాయ దెన్ పురోహిత తుమాట బిత్తర అప్ప దహయాయి రాజతుమాటై మటై నికం అప్ప దహయ గాని మే మే రాజ పురుషయా ఓ ఓ బిత్తర అప్ప ఎవిల దన్నవాద కొలెస్టరాల్ వలట హొందన ఎతుకుట మే చైనీస్ రోల్ వలట హొందైద మమోయ కొలెస్టరాల్ నం కాలనే చైనీస్ రోల్ నం కాలతియన మే పురుషయా ఓ ఓ కొలెస్టరాల్ కియన్నే హరియట మే అపే రాజతుమా వాగే ఏ కివే హెన లేదక్ మేనియం పల్ల ఓ ఓ కొయి వెలావే నహరి బ్లాక్ అయి దన్న అవే కొలెస్టరాల్ ఇంద అదతుమత్ ఐల ఏ వగేమని కొయి వెలే ఏక వచనయా కేలా మొన మొన బ్లాక్ రై దన్నని మే మోడ పురోహిత ఐరదుని బిత్తరా పోనే ఓ అనమన వచన పద కియంద ఒన్న ఒన్నంగ తి ఒబ వంతన మగే బిత్తరా పద హయమ దెన్న అనే ఐజే పురోహిత మమ గివ్వే ఆప 30క్ గన నిమే ఆ రజతుమాట మే 30క్ మదెన 40 50క్ ఉన దెన్నం ఏక కిసి అన్నే అన్న రూపాయల 10 నే ఒబ వంతమని అడుకలే ఆపో మోడ సునకే మేకై మమనం కియంద ని బడిదారి కమట ఒక్కం బదా గన్న దెన్న దెప ఆప 10క్ ఏవత్ ఎతి హెన లొకుయేవా ఆపే కొత్తర లొకుద కియనోన రజతుమని మే పెరైద నా కపన వేస్తే ఆపెట మిటక్ గాలమై గుడే హెడి హెడి హెలగని కి ఏ తరం లొకుయినే బిందుత్త మున్న ఆపో పురోహిత మం క్యూఏ ఆతతియ మానసిక అసహనే వడి వెలా కేర ఏకడ మిటక్ గెవ గుడే కొగే అన్న పులొంది హెలగన మూసలే రజతుమని మదక్ పెహదిలినే విస్తరాత్మక పెవసీమట హకినం అప్పుడే తేరుం గనిమట పహసోయి ఓయ్ కన్నే ఆపగిన నోయిద మే రాజపురుషయ మం క్యూఏ రటే ప్రశ్న ఆర్థిక ప్రశ్న హాల్ ప్రశ్న ఏకనే రజతుమా పిలిగన్నా మొకద్ద హాల్ వెడే కొరనో కి ఐసే ఏ హాల్ నిమి వి మిలదీ గనీవేది అతిన ప్రశ్న అని పెద్దెం మగే పక్షేమ మగే అతులిమే ఇన్న అయ మగే బెల్ల కన్న హదనే మే వనిదా మం మానసికవ కడావెట్ల ఇన్నే పురోహిత ఆ మే దన్నే తేరునే రదదమని ఒకు దయా దెం మొకద్ద పురోహిత మేకట కరన్నే ఆ రదదమని దెం కడావెట్లనే తీయన్నే అవి గెలిమ టెండర్ కోల్ కరలా ఎక్కడ బలంచి గహలా కేళ్ళ కేళ్ళ ఉసలా ఆయి ప్రతి సంస్కరణే గల హదము కడా పెడితే వినమునో కురండి అయ్యో పురోహిత తుమని ఓకే గాన కోయాగండ పులువం వెడక్ నీదోయ హాపోయి దెయ్యనే ఐసే మమ గ్యాన్నే మావ మానసిక వ్యాకూలత్వేద పత్తలా కీల హరి రజ తుమని తింగ్ ఒకటి భయం దాక నేనే బరువట
අපි කෙලින්ම ටෙන්ඩර් එකක් දාලා කහවණු ලක්ෂ 10ක් 15ක ප්‍රතිපාදන වෙන් කරලා කොමිසම පත් කරමු. ඔය ව්‍යාකූලත්වය ගැන හොයන්න. ඊට පස්සේ අපි ඒ කොමිටියෙන් නිර්දේශ අරන් තවත් ලක්ෂ 150ක් 200ක් වේදම් කරලා නිර්දේශ ක්‍රියාත්මක කරන්න උපදේශක මණ්ඩලයක් පත් කරමු. අයියෝ, ඕවා ඉවරනකොට මට පිස්සු හැදිලා තියේ. හරි, ඉතින් පන්නේ නැහැ රජතුමනි. එහෙම වුණොත් එහෙම, ඒ කියන්නේ ඔබතුමාට පිස්සු හැදුනොත් අපි කෙලින්ම දෝෂාභියෝගයක් ගෙනහල්ලා ඔබතුමා මේකෙන් එලවලා දාලා මං හරි අපේ මහමැතිතුමා හරි නැත්නම් මෙන්න මේ රාජපුර සේවල කවන්නේ මේ රජකමට පත් කරනවා. මොකද්ද කිව්වේ? නෑ මමත් පිස්සු කියන මේ මම ඇහුවේ රජතුමනි, දැන් මේ මොකද්ද අපි කරන්න ඕනේ කියලා. ඔය මොකද්ද ඔය ආතතියට? අයියෝ, මද මේ කලාගෙන් උපදෙස් ගන්න ගියා. මේකලා ඇවිල්ලා හිටියද අද මාලිගාවට? මේ පුරෝහිත තමුන්ලගෙන්. ආ, ඒක තමයි. මම්ම කියන්නම්කෝ, අපි හොඳ සංගීතඥයෙක් ගෙන්නලා ඒ සංගීතඥයා ලව්වා මේ මාලිගාවේ පොඩි සංගීත සම්දර්ශනයක් පවත්වමු. එතකොට සින්දු ඇහෙනකොට මගේ ආතතිය නැති වෙලා යයි. මම පොඩි කාලේ මගේ දෙමාපියෝ මට එහෙම කළා තියෙනවා. ආ, එහෙමද? ඒ කියන්නේ ඔබ හන්දර මේ පොඩි කාලේ ඉඳලම ආතතියද? FM Autopass. රජතුමනි, වේලාව 8:00 විනාඩි 59යි තප්පර 2යි. සවන් දෙන සේක්වා. මේ පාර රජතුමාට සවන් දෙන්න දෙන්නේ. සවන් නෙමෙයි පුරෝහිතතුමා, සවන් සවන්. ආ, වැලිපටවන්න වෙන්නේ නැති සවල් නේද? රජතුමා වැලිපටවනවද? මේ රාජපුරුෂයා, රජතුමනි, ඔය මෝඩ පුරෝහිතත් සමග වාදෙට නොගිහින් කියන දෙයක් කියනවා මට. ඒක තමයි රද්දෝනේ මාත්මයා කිව්වේ. මාත් එක්ක නිතරම වාදෙට එනවා. හරි, පොඩක් ඉන්න. රජතුමනි, භාරත දේශයේ කලාබර ප්‍රාන්තයේ ගායකයෙක් යැයි කියාගන්න හෝතම්බුවෙකුගේ ස්වරූපය ඇති නෑන්ස් කෙනෙක් ඔබතුමා බැහැදකීමට පැමිණ සිටිනවා. කැටුවේනු? නැත, රජතුමනි, කොටුවේ සිට නොවෙයි, භාරත දේශයේ සිට. නමුසෙත් දැන් ඩිංග ඩිංග මොංගල් වීගෙන යනවා එන්න කියනවා. එහෙමයි. නිරන්තරේ මුන්ටික ඉඳ මගේ ඔළුව කති, නිරන්තරේ පදතන්තරයත් අංජියදී, බණ්ඩාගාරෙ දින දින ඉස් වෙලා යති, ගුන්නු පොරොන්දු ටික ටික දිය වෙලා යති, ගහමන යමගේ ඔළුව කන්න සැරදෙති, අනේ අම්මේ මගේ කරුමෙට මේක මට උනි. දැන් කොහමද ආතති ගතිය? නිරන්තරේ ගොංගජාව බයිට් කරනෙමි, ඒ ප්‍රශ්න නැහැ කියාල මිනිහන්දමි, පයිල ගසා ඇති පරට සල්ලි ගන්නෙමි, වෙනත් රජෙක් එනතුරු මම මූට කඹුරමි, ඇතුවාවත් මම මාලිගාවෙම ඇති, මට ඒකෙන් වැඩක් නැති. උත්තර බච්චම් මෙමා වෙමි, කුක වාචාල යාරවටමි. රජතුමනි, මහද සිංදුව. දැන් කොහමද ආතති ගතිය? ප්‍රීති, මට මෙලෝදියක් වැටුනේ නෑ පුරෝහිත. කොහමද කමන්න ප්‍රීති නේද අන්තිමට? ප්‍රීති ප්‍රීති හරි සන්තෝෂයි. FM Autopass. රාජපුරුෂයා, රජතුමනි, අර සංගීතඥයව කැටුවේනු. රජතුමනි, කිටියට දෙන්න කියන්න ඕනේ කිරිබිබි හිටියමයි හිටේ. කිටිය නෙමෙයි කැටුවේනු කියලා කිව්වේ රාජපුරුෂයා. මේ අනේ අවසරයි ඇව්වට නම් තරහ වෙන්න එපා රජතුමනි. මේ ටෙන්ඩරයක් කෝල් කරන්නේ නැතුව ඔය සංගීතඥයව කෙලින්ම ගෙන්න ගත්ත එකෙන් ලෙඩක් වැටෙයිද දන්නේ නැහැ නේ.
පුරෝහිත මගේ මොකුත් අහගන්න එපා හොඳේ. මම රජ්ජුරුවෝ. මට ඕන දෙයක් කරන්න පුළුවන්. වැටුණයි. හරි හරි රජතුමනි, කලින් පදතන්ත්‍ර රජතුමත් ඔහොම තමයි කීකේ හිටියේ මට ඕන එක කරන්න පුළුවන් කියලා. දැන් ඔය කරන්නේ එක එක කොමිසම් වලට ගිහිල්ලා කට උතර දෙදී. තේරෙයි තේරෙයි ඔය නැති වුණාට පස්සේ තියෙන පවස්. අයියේ පුරෝහිත. ආ බය කරන්න එපා ඔය. අන්නර මේ හාදියාගේ නම මොකද්ද? රාජපුරුෂයා. භාරත දේශයෙන් පැමිණි සංගීතඥයාද? එයාගේ නම පිංගුත්තර බච්චන්. මෙන්න මෙහාට එන්න කියනවා පොඩ්ඩක්. ආයෙත් මගේ මනස ව්‍යාකූල වීගෙන එනවා රාජපුරුෂය. සාය වැටුණද? සාය වැටුණද කියලා ඇහුවේ. කවුද හෙල්ල පිටෙන් හිටගෙන ඉන්නේ කෙනා? මේ මම මේ සායක් ගැන නෙමෙයි කිව්වේ. ඒ සා සොරය කිව්වේ. හරිද? අයියා, හතිය නම් බල බලා ඉන්න හොඳ නැහැ. හාට් ඇටැක් වෙන්න පුළුවන්. ඔය හතිය වැඩි වුණොත් නතර කිරීමට හැකිවන්නේ බයිපාස් කිරීමෙන් පමණයි. රාජපුරුෂය. රජතුමනි. අනේ, ඒ සොර ගන්නවා රාජපුරුෂය. මේ අපේ මහමෙතුමා හතිය අරින එකයි මෙයා සොර ගන්න එකයි දෙකම එක වගේනේ රජතුමනි. හරි හරි, පොඩ්ඩක් කෑනු ගහ පැත්ත කරලා ඉන්නව. මේ බච්චන්, මගේ හිතට කිසි නිවනක් නැහැ. මාව පිනවන්න මොනවා හරි කියනවා. මේ රජතුමනි, පිනවන්න නම් ඇත්තටම මට බෑ. ඒකට ස්විමින් කෝච් කෙනෙක් ගෙනාලා පූල් එකකට පයින්න. අයියෝ, ඉන්නවොත් එකයි හම්බෙන්නවොත් එකයි. ඔබ වහන්සේට කියන්නේ මට ධනිය ගාවට වතුර තියනවා නම් යාන්තම් පිනගන්න පුළුවන්. එතනින් එහාට වැඩි වුණොත් එීම ගෙලින්ම හැලියක් විතර පෙවෙනවා. අයියෝ බච්චන්, මං කිව්වේ මාව පිනවන්න, මාව සතුටු කරන්න සංගීතෙන්. රජතුමනි, මා පැවසුවානේ අපි ටෙන්ඩර් එකක් දාලා ඔය වැදගත් කෙනෙක්ව ගමු කියලා. මේ ලාභෙට අඩු ගානට මේ පූජකයෝ ගෙනල්ලා පේනවනේ. සාමයි ගාන්නේ. රජතුමනි, සංගීතය දෙන්නම් එල කිරි වාගේ. ඔබ වහන්සේට ඕනේ සයන්නෙන්ද පයන්නෙන්ද සප දෙක එකට දාලාද? දෙන්නද නැත්තම් කිලිම සලාද වගේ එකක් මික්ස්? රජතුමනි, මේක කුකරි ක්ලාස් ගිහිල්ලාද? ඇයි මේ රාජපුරුෂයා? මේ කිව්වේ සලාදයක් දෙන්නම් කියලා. නෑ නෑ, මේ රාජපුරුෂයා සංගීත සලාදය කියන්නේ සංගීතයෙන් හදන සලාදේ. සංගීත එකට දාලා මික්ස් කරලා එක හදන්නේ. මේ අපේ මේ බච්චන්ව ඕක මේ කොත්තුවක් එක කන්න පුළුවන්ද? කොත්තුවක් එක කන්න බෑ රාජපුරුෂයා. කොත්තු දාන වෙලාවට ටක ටක ගාලා ගහන සද්දෙත් එක්ක නම් මේක පොඩ්ඩක් සෙට් කරන්න පුළුවන්. කන්න බෑ බච්චන්. ඔහෙට කියන්න පොඩක් ඔය සායක නතර කරගන්නවද? මේ පොඩ්ඩක් තේරුම් ගන්නවාකෝ. හා හා, මේ ඔහෙට කියන්න බලනවාකෝ. මේ රටේ තියෙන ප්‍රශ්න, පහුගිය කාලේ කපපු පාරවල්, වැස්ස ගමන් කඳු සේරම පාරවල් උඩ බිල්ඩින්, දොර අරින්න පයින් එකක් ගහපු ගමන් වහල ඔළුව උඩ, ඊට අමතරව ගහලා තියෙන ලෝන් කන්දරාව, මේ හැම එකකටම මං එපෑය මූණ දෙන්න. අපි කිව්වනේ රජතුමනි, ඔය වගේ දෙයකට මේ වගේ කෙනෙක් ගෙනල්ලා හරියන්නේ නැහැ. මේකට ටෙන්ඩර් එකක් දාලා කවුණු ලක්ෂ 20ක් 30ක් වේදම් කරලා අපි විද්‍යානුකූල විසඳුමක් හොයන්න ඕන. රාජපුරුෂයා, පැත්ත කරලා ඉන්න නොදන්න මලමගුල් කියවන්න නැතුව. එහෙමයි. Net FM Auto Pass. අනේ මේ බච්චන්. ඒ පාර සරමද වැටුනේ? නෑ නෑ, සරම හොඳට ගැට ගාලා. මේ රාජපුරුෂයා. සොරය සොරය. රජතුමනි, මේ බච්චන්ට මොකද කොරයක් තියෙනවලු. මේ රාජපුරුෂයා කොරයක් නෙවෙයි, ඒකේ සොර කියලා නොදන්න දේවල් වලට කටනදා පැත්ත කරලා ඉන්නවකෝ. තමුල්ලා කරට ගණ්ඩ ගණ්ඩ වාතයක් නේ. මේ සොරයක් කිව්වේ මේ උගුර කොර වෙච්ච එකක්ද රජතුමනි? අර කියලා කියන්නේ රාජපුරුෂය. එහෙමයි. සංගීතේ තියෙන මේ බච්චා ඔන්නෝක මේ යෝධයාට කියලා දෙනවාකෝ. පුරුෂය, සොරය යනු සංගීතයෙහි ඇති මේ රජතුමනි. ඔබතුමා මොකක් කියන්නේ? නෑ නෑ නෑ, පැහැදිලි කිරීම අනවශ්‍යයි. මේ බච්චන්, අනේ මගේ ආදතිය වැඩි වෙන්න කලින් මොනව හරි කියනවාකෝ. අවසරයි රජතුමනි. සා සා.
මේ මුඛවාචාල දේශේ මහජනයා කියන සින්දුවක් තියෙනවා. මං ඒක කියන්නේද ඔබ වහන්සේගේ ආතතිය පහව යන පිණිස? කියනවා කියනවා. ප්‍රීති ප්‍රීති. එහෙනම් අහගන්න රජතුමනි, හරිද? සාහා අප්සෙටන් ගහලා මොකෝ මේ බකන් නිලම් රජ කමල් ලැබුණත් කිසිවක් නෑ වෙනස් වෙලා. අර පරණ බයිලනේ තාමන් ගහන්නේ ඔහෙලා. අනේ යහ පාලන කරුමයක් වෙලා. අර පරණ බයිලනේ තාමන් ගහන්නේ ඔහෙලා. අනේ යහ පාලන කරුමයක් වෙලා. පච තන්තරය එලවල දාන්න කියලා පට්ටිය සෙටන් වෙලා යහපාලනගෙන විල්ලා. ඒ පරණ සැට් එකම ආයෙත් ඇමති ලබිලා ආලුත්ම එවුනුත් දරාවටම බරවිලා. ඒ පරණ සැට් එකම ආයෙත් ඇමති ලබිලා ආලුත්ම එවුනුත් දරාවටම බරවිලා. අපි ගත්තේ මිරිස් දැයි ඉඟුරු හොඳ නෑ කියලා. අපි ගහමනය හොල්මන් වීලා. අපි ගත්තේ මිරිස් දැයි ඉඟුරු හොඳ නෑ කියලා. අපි ගහමනය හොල්මන් වීලා. අපි ගහමනය හොල්මන් වීලා. අපි ගහමනය හොල්මන් වීලා. රජතුමාගේද? මොකද කං කළුද කියලා ඇහුවේ? අපචේ කං නෙමෙයි මුළු ඇඟම කළුයි. අනේ මම ඇහුවේ මගේ ගීතය මිහිරිද? දැන් ආතතිය කොහමද කියලා? වචන් ආතතිය කෙසේ වෙතත් ආං සිංහලසනේ ගොරෝ ගොරෝ බුදි. කියන්නේ ආතතිය පහවෙලා සැපට නිදි. ආතතිය මගුලක් නෙමෙයි, ජනතාවගේ ප්‍රශ්න කිව්වත් නිදි. නිදි? ඊට පස්සේ කියනවා මං දැනගෙන හිටියේ නැහැ කියලා. ඔය නිදාගත්ත දෙන්නේ රජත් මනි. එපා බෑ, හරවන්න එපා. ඈ එපා එපා බව. Net FM Auto Pass. රජතුමනි, අවදිවන්න අවදිවන්න, බොරතෙල් මිල බැහැලා තියන්නේ. පපරපපරපා. කිතනවාට වඩා තවත් තෙල් මිල පාලටයි වැටෙන්නේ. පපරපපා. මොකද්ද මොකද්ද බච්චන් කිව්වේ? අන්න දැක්කද අන්න දැක්කද බච්චන්, බඩු මිල පහලට බහිනවා කිව්වා විතරයි නැගිට්ටා. හැබැයි ඒ ඕවා වගේම කහවනුව තෝසට බල්ලට බහිනවනේ. අන්න නිදි මං ආයි. අපද බුලේ. අපද අපද නෙමෙයි රජතුමා බුදි. රජතුමා. හා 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 නිදාගත්ත නේද? බාගට සැරගෙන බුදි අර. බච්චන් බච්චන් බෑබු එකක් ගැන කියනවා මිනිස්සු. මේ හුලම් බෑලා අසකරත්ත මගේ. නැගිටියද? ආන්න නැගිට්ට. හුලම් බැස්සත් නැගිට්ට. අර අර මොනවා හරි බැස්සා කිව්වද ආන්න නැගිට්ට. අර අර බච්චන්. ආ ඔබ වහන්සේ අවදි වුණා නේද? මොනවද අර බැස්සා කිව්වේ? හුලම්නි බැස්සේ. වැඩක් ඇද්ද කියන්නේ මේ? කාගේද කාගේද? පජතන්ත්‍රයාගේද? බැස්සා නෙමෙයි අපි බැස්සුවා. නෑ නෑ මම මේ කිව්වේ රජතුමාගේ කරත්තේ හුලම් බැහැපු සීන් එකක්. ඔච්චර ඒකට මේ කෙලින් වෙන්න ඕන කාරණාවක් නෙමෙයි. දැන් එතකොට ඔහෙලට පේන්නේම නැද්ද පජතන්ත්‍රයාගේ හුලම් බැහැලයි කියලා? එහෙම බැස්ස බවක් පේන්නේ නෑ නේ රජතුමනි. මොකද බහින බහින ටික පුරවන්න හුලම් ගහන්න කට්ටිය වටේ ඉන්නවනේ සෑහෙන්න ඕසෙට. මේ බච්චන්. ඕ ආයිදි මගේ ආතතිය වැඩි වෙන කතන්දර කියන්න එපා. මං ඔහෙව ගෙන්නේ මගේ ආතතිය බස්ස ගන්නනේ බච්චන්. කියන්න කියන්න යහපත් දේවල් කියන්න. පජතන්ත්‍රයාගේ හුලම් බැහැලා කියන්න. රටේ ප්‍රශ්න නැහැ කියන්න. ආ එතකොටද මෙයාගේ ආතතිය නැති වෙන්නේ? නැතුව නැතුව මේ රාජපුරුෂයා. ඔය ඔක්කොම ටික එකට දාලා බොරුව කියලා තනි වචනයක් කිව්වම ආතතිය බහිනකන් නැද්ද? මම හිතේ නැහැ නගී ආපහු. බච්චන්. ආ රටේ මුකුත් ප්‍රශ්න නැහැ නේද? නෑ නෑ රටේ කිසිම ප්‍රශ්නයක් නැහැ රජතුමනි. ප්‍රීති ප්‍රීති. දැන් කොහමද ආතතිය? මෙලෝ දෙයක් නෑ. හින්දුව කියමුද රජතුමනි? හැබැයි නිකන් නාගි බල්ල කොළඹ යන වගේ අප්පුඩි ගහන්න බා තාලෙට ගහන්න ඕනේ හරිද? දේශපාලනේ කොරන්න යමුකු මේ අපි.
දේශපාලනේ කොරණ්ඩ යමුකු මේ අපි දේශපාලනේ කොරණ්ඩ යමුකු මේ අපි මහජනයට බොරුව දාලා දිනමුකෝ අපි අධ්‍යාපන සුදුසුකමක් ඕන වෙන්නේ නෑ පොලිටික්ස් වල උගත් කමට තැනක් ඇත්තේ නෑ අපි හැදිලා රටට මොකක් වුණත් කමක් නෑ මේ වගේ හොඳ රස්සාවක් තවත් ඇත්තේ නෑ දේශපාලනේ කොරණ්ඩ යමුකු මේ අපි දේශපාලනේ කොරණ්ඩ යමුකු මේ අපි දේශපාලනේ කොරණ්ඩ යමුකු මේ අපි මහජනයට බොරුව දාලා දිනමුකෝ අපි කමක් හොයන් දියුණු වෙන්න ඕනේ නම් ලෝකේ වටේ පින්සවාරි යන්න ඕනේ නම් වෙඩි නොවදින සැප වාහන ගන්න ඕනේ නම් කොහොමෙන් හරි ඇමති කෙනෙක් වෙන්න ඕන බං දේශපාලනේ කොරන්න යමුකො මේ අපි දේශපාලනේ කොරන්න යමුකො මේ අපි දේශපාලනේ කොරන්න යමුකො මේ අපි මහජනයට බොරුව දාලා දිනමුකෝ අපි පාතාලේ අයියලා ටික ළඟ ඉන්නවා නම් අනේ ලොකු බිස්නස් කාර්යෝ ටික උදව් කරයි නම් හොඳට ගල් පැලෙන බොරු කියන්න අපි දන්නවා නම් යකෝ මන්ත්‍රී කෙනෙක් වෙන එක හරි සිම්පල් නේවල් දේශපාලනේ කොරන්න යමුකු මේ අපි දේශපාලනේ කොරන්න යමුකු මේ අපි දේශපාලනේ කොරන්න යමුකු මේ අපි මහජනයට බොරුව දාලා දිනමුකෝ අපි අයියා දේශපාලනේ කොරන්න යමුකු මේ අපි අනේ දේශපාලනේ කොරන්න යමුකු මේ අපි දේශපාලනේ කොරන්න යමුකු මේ අපි අනේ මහජනයට බොරුව දාලා දිනමුකෝ අපි යායා